ගොඩක් අය නොදන්න ලයිෆ් හැක්ස් හතක් මෙන්න. අංක 1. පනාවේ කෙස් හිර වෙලා සුද්ද කරන්න අමාරුද? පනාව උඩට ග්ලූ ටිකක් ගාලා වේලෙනකම් ඉඳලා ගලවලා දාන්න. කෙස් ඔක්කොම ලේසියෙන්ම අයින් වෙනවා. අංක 2. රේසර් එකේ කෙස් පිරিলাද? බෝල් එකකට ක්ලීනර් දාලා රේසර් එක දාලා ඔන් කරන්න. විනාඩියෙන් කුණු ඔක්කොම සුද්දවලා යයි. අංක 3. වැකියුම් එකේ කටට මේස් එකක් දාලා ගැට ගහන්න. සෝෆා එක අස්සේ තියෙන පොඩි පොඩි බඩු හොයාගන්න මේක පට්ට ලේසි. අංක 4. වීඩියෝ එකේ විදිහට ස්පොන්ජ් එක කෑලි කපලා රබර් ග්ලව් එකකට අලව ගන්න. දැන් පිගන් හෝදන එක මහ ලොකු වැඩක් නෙවෙයි. ට්‍රයි කරලා බලන්න. අංක 5. කලිසමේ තෙල් පැල්ලම් හිටියද? ලුණු ටිකක් ඉහලා දෙහි කෑල්ලකින් අතුල්ලන්න. තෙල් පැල්ලම යස අගේට මැකිලා යයි. අංක 6. රෙඩ් වයින් හැලුනොත් බය වෙන්න එපා. මිනරල් වෝටර් ටිකක් වක් කරලා බ්‍රෂ් එකකින් හිමින් මදින්න. පැල්ලම තිබ්බද කියලා හොයන්නවත් නෑ. අංක 7. සපත්තු කිලුටු වෙලාද? සබන් වතුරෙන් හෝදලා සපත්තු වටේටම ටිෂු පේපර් සොතලා රෑක් තියන්න. උදේට බලද්දි සපත්තු දෙක අලුත් වගේම තියෙයි.